ඔය වගේවත් මේ මල් ලස්සනට වවා ගන්න දියර පොරයක් අදාගන්නේ මේම. ඉස්සෙල්ලා මේකට ඕනි ඉදුණු කිහෙල්ලෙලි ලුණු පොතු බිත්තර. මේ ටික අපි පොඩි හීනියට මේ වගේ කපා ගන්න ඕන. කෙහෙල් පොත් කෙහෙල්ලෙල් ටිකයි සුදු ලුණු පොත ටිකයි මෙහෙම කපා ගන්න. මෙලි කපාගෙන ඊට පස්සේ මේ වගේ වතුර භාජනයකට වතුර අරගෙන මේ වතුරයකට දාන්න මේ ටික. දාලා ඊට පස්සේ බිත්තර කට්ටි උඩට බිත්තරේ පොඩි කරලා මේකට දාන්න. දාලා මේක හොඳට කලවම් කරලා දවස් 7ක් මේ විදිහට වහලා තියාගන්න ඕනේ. දවස් 7කින් හොඳට පෙරලා මේක ඊට පස්සේ ඔයගොල්ලන්ගේ මල් වලට භාවිත කරන්න පුළුවන්. ඔය හදාගත්ත මේ දියර පොහොර එක ඉසීමෙන් පළවෙනි සති දෙක තුළ මෙන්න වගේ ලස්සනට අතු දාලා ලස්සනට රටන විදිහට ඕකිට හදා ගන්න පුළුවන්. දියර පොහොර සති 4ක් පහක් යනකොට අන්න ඒ ලස්සන ඔකිඩ් මල් බලා ගන්න දියර පොරේලා සති 4ක් 5ක් යනකොට අන්න ඒ ලස්සන ඔකිඩ් මල් බලා ගන්න පුළුවන්. ඉතින් ඔයගොල්ලොත් මේ හද පොහොර එක හදාගන්න මේ වගේ ලස්සනට ඔය ගෙවත්තත් අලුත් කරගන්න. මේ වගේ වඩ මේ පොහොර එකෙන් දීර පොහොර එකෙන් මේ වගේ ඕනෙම මල් ගහ හදාගන්න ලස්සනට මල් වැඩි කරගන්න පුළුවන්.